ඉතින් ඔයාලා මගේ channel එකේ videos බලනවා නම් ඔයගොල්ලෝ දන්නවා මම මේ වෙද්දි Windows 11 සම්බන්ධයෙන් video series එකක්ම කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කවුරු හරි මේ video series එක බලලා නැත්නම් මෙන්න මෙතන උඩින් YouTube card එකක් වටනවා. ඔයාලට මේ video series එක බලන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේ video series එකේදී මම ඔයගොල්ලොත් එක්ක කතා කළා Windows 11 release වෙච්ච Microsoft event එකේ ඉඳලා මේ වෙනකම්ම ගොඩක් දේවල් ඔයගොල්ලොත් එක්ක කතා කරගෙන ආවා. ඕනිම computer එකකට Windows 11 දාන්නේ කොහොමද? ඊට පස්සේ මේකේ තියෙන developer versions මොනවද? මේවා අපේ computer install කරගන්නේ කොහොමද? අපේ තියෙන ඕනේ requirement මොනවද වගේ Windows 11 සම්බන්ධයෙන් සෑහෙන දේවල් මම ඔයගොල්ලොත් එක්ක කතා කරලා තියෙනවා. ඉතින් මීට කලින් මම වීඩියෝ එකකදී ඔයගොල්ලන්ට කිව්වා ඔක්තෝබර් මාසයේ 5 වෙනිදා වෙද්දී Windows 11 officially ලෝකෙට release වෙනවා. ඉතින් එතකොට ඔයාගේ computer එකට ඔයාට ISO file එකක් download කරලා original එක install කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාගේ computer එකේ තියෙන Windows 10 original එකක් නම් ඔයාට update කරන්න කියලා notice එකක් එන්න පටන් ගනී කියලා. ඉතින් මේ වෙද්දිත් තාම ඔක්තෝබර් 5 වෙනිදා වෙලා නැති වුණත් මේ වෙද්දිම Microsoft එකෙන් අදාළ ඒ notice එක අපේ computers වලට එවන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් ඔයාගේ computer එකේ තියෙන්නේ Windows 10 original software එක නම් එහෙම නැත්නම් Windows 10 genuine එක නම් ඔයා activate කරලා තියෙනවා නම් දැන් ඔයාට සමහර විට ඔයාගේ computer එකේ අදාළ සුදුසුකම් සපුරලා තියෙනවා නම් hardware requirements තියෙනවානේ. අන්නේ hardware requirements ඔයාගේ computer එකේ තියෙනවා නම් ඔයාට මෙන්න මේ විදිහේ notice එකක් එන්න ඉඩ කඩක් තියෙනවා. Windows 11 කියන එක ඔයාට සම්පූර්ණයෙන්ම නොමිලේ download කරලා ඔයාගේ computer එක upgrade කරගන්න පුළුවන් කමක් තියෙනවා කියලා. ඒ වගේම insider builds මේ වෙද්දිත් install කරගෙන ඉන්න අය insider previews 3ක් තියෙනවානේ. developer channel එක, dev channel එක, beta channel එක සහ release preview channel එක කියලා. ඉතින් මෙන්න මේ channel වලින් මේ වෙනකන් අපිට enable වෙලා තිබ්බේ dev channel එක සහ beta channel එක. ඉතින් release preview channel එකත් අපිට මේ වෙද්දි බලා ගන්න පුළුවන් කමක් හම්බ වෙලා තියෙනවා Windows 11 වල. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මේ විදිහට Windows 11 වගේම ඕනිම software එකක් ඔයා computer එකට install කරගන්නවා නම් ඒකට අදාළව ඔයාට ඕන වෙනවා මේක activate කරන්න key එකක්. අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ හොර කොපි නම් ශ්‍රී ලංකාව ඇතුලේ මේ නීතිමය රාමුව එච්චර තද නැති හින්දා අපි සාමාන්‍යයෙන් හොර කොපි පාවිච්චි කරන්න පුරුදු වෙලා ඉන්නවා. හැබැයි මේ හොර කොපි පාවිච්චි කරන එකෙන් අපි නොදැනුවත්වම අපි ලොකු හානියක් කරගන්නවා. ඒක තමයි ransomware එකක් වගේ එකක් ඇවිල්ලා අපේ computer එකේ තියෙන files ඔක්කොම ටික encrypt කරලා දැම්මොත් එහෙම අපිට අපේ වටිනා දත්ත නැති වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ genuine copy එකක් නෙමෙයි නම් පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ඔයා වෙනත් මොකක් හරි activator එකක් crack කරලා වගේ නම් ඔයා ඕනිම software එකක් Windows විතරක් නෙමෙයි Microsoft Office වගේ ඕනිම software එකක් ඔයා පාවිච්චි කරන්නේ ඒක ඔයාගේ computer එකේ software එකේ performance පවා අඩු කරන්න හේතු වෙනවා. ඒ වගේම මේ software crack කරලා දෙනවා කියලා කියන්නේ අර සමාජ සේවා ආරම්භණකින් නෙමෙයි දෙන්නේ. අනේ සමාජයේ ඉන්න මිනිස්සුන්ට සල්ලි නැහැ. ඒකින්ද අපි මේ software එක crack කරලා ඉන්ටර්නෙට් එකට දාලා තියන්න ඕනේ සල්ලි නැති අයට ගන්න කියලා අරමුණකින් නෙමෙයි. අනිවාර්යෙන් මේ වගේ crack කරපු software ඇතුලේ backdoors තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් virus, keyloggers වගේ අහිතකර මෘදුකාංග තියෙන්න පුළුවන්. අපේ computer එකේ තියෙන වටිනා දත්ත අරගෙන යන්න. ඉතින් එතකොට ඔයාට හිතෙන්න පුළුවන් මොනවද මගේ computer එකේ තියෙන වටිනා දත්ත මම කිසි දෙයක් කරන්නේ නැහැනේ. මම මේ මුකුත් කරන්නේ නැහැ. මං ගාව රහස් කරන්න දුන්නේ නැහැ. මගේ computer එකේ වටිනා දත්ත නැහැ කියලා. හැබැයි හිතන්න ඔයාගේ computer එකේ තියෙන වටිනා දත්තයක් තමයි ඔයා කවදා හරි online payment එකක් කරනවා නම් ඒකට ඔයා දෙන card information, ඔයාගේ credit card, debit card information. එහෙම නැත්නම් ඔයාගේ computer එකේ තියෙන වටිනා දත්තයක් තමයි ඔයා ගාව YouTube channel එකක් තියෙනවා නම් පොඩි YouTube channel එකක් හරි ඒකට අදාළ Google account එකේ username password අපි සාමාන්‍යයෙන් ඒවා save කරනවා. මගේ channel එක hack වෙච්ච වෙලාවේ ඔයගොල්ලන්ට මතක ඇති. ඒ ගැන මම videos කරලා තියෙනවා. බලපු නැති අයට මගේ channel එකට ගිහලා බලන්න පුළුවන් කොහොමද උනේ කියලාත් මම කතා කළා. ඒකත් සිද්ධ වුණේ software එකක් through ආපු key gain එකකින් over the internet ඒගොල්ලෝ මගේ computer එක control කරන්න පුළුවන් තැනට ඒ software එක ප්‍රබල වුණා. ඒගොල්ලන්ට මගේ computer එක control කරන්න පුළුවන් වෙලා තමයි ඒගොල්ලෝ මගේ account එක පිටින්ම ගත්තේ subscribersලා 50000ක් විතර තියෙද්දි. ඉතින් ඒකින්ද ඔයා ගාව තියෙන Facebook එකේ username password පවා වටිනා දත්ත තමයි ඕනිම hacker කෙනෙකුට ඕනිම ඒ වගේ දේවල් කරන කෙනෙක්ට. ඉතින් ඒකින්ද original software එකක් පාවිච්චි කරන එක ගොඩක් වටිනවා. ඉතින් ගොඩක් අයට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි අපි කඩෙන් laptop එකක් ගත්තොත් මේ laptop එක ගනිද්දී අපි Windows නැති laptop එකක් ගත්තොත් ඒකේ price එක රුපියල් 10000ක් විතර අඩුයි. මොකද software එකට අපි රුපියල් 10000ක් විතර වැඩිපුර ගෙවන්න ඕනි. කඩෙන් ගනිද්දී අනිවාර්යෙන්ම Windows වගේ එකක් ගන්නවනම්. ඉතින් ඒකින්ද බොහොම අඩු මුදලට මේ විදිහට අපිට keys ගන්න පුළුවන් ක්‍රම ගණනාවක් මම ඔයගොල්ලොත් එක්ක කතා කරලා තියෙනවා. ඉතින් ඒ විදිහට මම කතා කරපු එක method එකක් තමයි GVGmall කියන website එක. ඉතින් GVGmall එකෙන් මේ ළඟදී මට email එකක් දාලා කිව්වා ඒගොල්ලෝ අලුත්ම site එකක් launch කරලා තියෙනවා කියලා VIP customers ලට. ඉතින්
මේ සයිට් එක ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් ඒකෙදි අපි බලමු කොහොමද Windows key එකක් මේ VIP customers ලා කියන ස්පෙෂල් වෙන්නේ කොහොමද? ඒගොල්ලෝ මේක මිලදී ගන්නේ කොහොමද? ඒ වගේම ඒක through එයාගේ computer එකේ තියෙන Windows version එක activate කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඔයාලා මීට කලින් මගේ channel එකේ videos බලලා තියෙනවා නම් ඔයාලා මේ වෙද්දි දැනුවත් ඇති Windows Insider program එකේ මේ විදිහට තියෙන channels 3 සම්බන්ධයෙන්. ඉතින් මේ විදිහට div channel, beta channel සහ release preview channel කියලා channels 3ක් තියෙනවා. ඉතින් මේ Insider program ඒ කියන්නේ Windows ලා commercially මේ softwares release කරන්න කලින් කට්ටියට මේවා test කරලා බලන්න දෙනවනේ. ඉතින් අන්නේ test කරලා බලන්න දෙන levels 3 තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතන level එක ඔයාට තමයි තෝරගන්න තියෙන්නේ. ඉතින් මේ div channel එක කියලා කියන්නේ ටිකක් technical knowledge ගොඩක් වැඩිපුර තියෙන අයට ගොඩක් issues තියෙන්න පුළුවන් රිලීස් එකක් තමයි මේ div channel එකේ එන්නේ. ඊට පස්සේ beta channel එක කියන්නේ ඊට තරමක් දුරට සංවර්ධනය වෙලා ආපු එකක්. මේකේ div channel එකට සාපේක්ෂව issues අඩුයි. මේකට එන software version එක එහෙම නැත්නම් preview version එකේ. හැබැයි මේ release preview channel එක කියලා කියන්නේ මේ තියෙන bugs, errors සහ මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ හැමදේම වගේ fix කරලා commercially release කරන්න පුළුවන් තරම්ම issues අඩු release එකක් තමයි මේ release preview channel එකේ එන්නේ. ඉතින් මේ release preview channel එක commercial users ලට අවුලක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා Windows Insider program එකේදී recommend කරලා තියෙනවා. ඉතින් අපිට ඔක්තෝබර් 5 වෙනිදා release කරනවා කියලා කිව්වට Windows 11 අද ඔක්තෝබර් 4 වෙනිදා. ඉතින් මේ වෙද්දිත් ඒ කියන්නේ ඔක්තෝබර් 5 වෙනිදා කියන්නේ හෙටනේ හරියටම බැලුවොත්. එහෙම නැති වුණාට ඔක්තෝබර් මාසේ පළවෙනි දවසේ ඉඳලම වගේ ඔක්තෝබර් 1 වෙනිදා ඉඳලම වගේ සුදුසුකම් සහිත computers වලට මෙන්න මේ release preview channel එක available කරලා තියෙනවා. ඉතින් මේ release preview channel එක කියලා කියන්නේ ඔරිජිනල්ම Windows එක වගේම තමයි. ඉතින් මෙන්න මේ විදිහේ මැසේජ් එකක් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන ඔරිජිනල් Windows නම් ඔයාට එන්න ඉඩ කඩක් තියෙනවා. ඔයාගේ කම්පියුටර් එක අදාළ system requirements complete කරලා තියෙනවා නම් ඒ කියන්නේ ඉල්ලන hardware requirements ඔයාගේ කම්පියුටර් එකේ තියෙනවා නම් ඒ වගේම ඔයාගේ කම්පියුටර් එක activate කරපු Windows version එකක් තියෙනවා නම් ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් එන්න ඉඩ කඩක් තියෙනවා. upgrade to Windows 11 ready and it's free කියලා. මොකද ඔයා Windows 10 මේ වෙද්දිත් ඔරිජිනල් එකක් පාවිච්චි කරන හින්දා. ඒ වගේම ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මෙතනින් ISO එකට ඒගොල්ලෝ link එකක් දීලා තිනවා. ඉතින් අන්නේ ISO එක download කරලා මේ Insider preview එක download කරගන්නත් පුළුවන්. ඉතින් මේකේ තියෙන errors ඔක්කොම fix කරලා මේ 22.3.194 කියන Insider preview එක release preview channel එකේ යටතේ තමයි මේගොල්ලෝ එළියට දාලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට මේ release preview channel එක ඔයාට ISO එකකින් ඔයාගේ දැනට තියෙන Windows 10 update කරගන්න හරි. ඔයාගේ Windows 10 ඔයාට update කරන්න පුළුවන් කමක් තියෙනවා. ඔයාගේ files හෝ install කරලා තියෙන software කිසිම දෙයකට damage එකක් වෙන්නේ නැතුව ඒවා නැති වෙන්නේ නැතුව කෙලින්ම Windows 10 තියෙන එක විතරක් 11 කරන්න පුළුවන් කමක් තියෙනවා. ඒ ගැන මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. හැබැයි මේ විදිහට කරන්න ඔයා ගාව Windows 10 activate version එකක් තියෙනවා නම් තමයි ඒක 100%ක් සාර්ථක වෙන්නේ. ඉතින් ඒකින්ද ඔයා ගාව දැනට තියෙන activate කරපු version එකක් නෙමෙයි නම් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා කොහොමද VIP key එකක් ගන්න කියලා. ඉතින් අතට මේ VIP key එකක් කියලා කියන Windows 10 Pro key එකක්. හැබැයි මේක VIP website එකකින් තමයි ඔයාලට ගන්න තියෙන්නේ. ඉතින් ඒකට මම පල්ලා description එකේ දාලා තියෙනවා VIP-GVGmall.com කියලා මෙන්න මේ විදිහේ Windows 10 Pro key එකක්. ඉතින් මෙන්න මේ Windows 10 Pro key එක ඔයාලා purchase කළොත් එහෙම ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව Windows 11 වලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයාගාව තියෙන activate version එකක් නෙමෙයි නම් ඔයාට ඒක active කරගන්නත් මේ key එක පාවිච්චි කරන්න පුළුවන්. Windows 10 active කරලා ඒක 11 වලට upgrade කරගන්න හෝ 11ම install කරලා කෙලින්ම ඒක activate කරන්නත් ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේක මිලදී ගන්න කිසිම ලොකු process එකක් නෑ. මම පල්ලා දාලා තියෙන link එක click කරලා මෙන්න මෙතනට ආවම ඔයාට පෙන්නයි $18ක් වෙනවා කියලා මේ key එක. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ buy it now කියන එක click කරන එක. ඉතින් buy it now කියලා click කරාම ඔයාට ඔයාගේ තියෙන user account එකකින් log වෙන්න කියලා කියනවා. හැබැයි ඔයාට මේ වෙද්දිත් මේ VIP-GVGmall.com කියන website එකේ user account එකක් නැහැ. මම ඊට කලින් GVGmall website එක ගැන videos කරලා තියෙනවා. හැබැයි මේක ඒගොල්ලන්ගේ VIP site එක. මේක බොහොම ළඟදී තමයි launch කළේ. ඉතින් මේ VIP site එකේ keys වල මිල ගණන් අඩුයි සහ මේකේ ඔයාට return කරන්නත් පුළුවන් කමක් තියෙනවා.
තියෙනවා. ඔයා මේ කී එක ගැන satisfy නැත්නම් එහෙම නැත්නම් ඒක වැඩ කරන්නේ නැත්නම් ඔයාලට දවස් 30ක් යනකම් return කරන්න වගේත් අවස්ථාව මේගොල්ලෝ දීලා තිනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන buy it now කියලා click කරන්න. ඊට පස්සේ ඔයාලට user account එකක් හදා ගන්නවා නම් හදා ගන්නත් පුළුවන්කම තියෙනවා. එහෙම නැත්නම් බොහොම ලේසියෙන් ඔයාගේ social media හෝ Google account එක පාවිච්චි කරලා sign in වෙන්න පුළුවන්කමක් තියෙනවා. මේ විදිහට Google Plus icon එක click කළා. ඊට පස්සේ ඔයාගේ email accounts පෙන්නුවාම ඒ එකකින් කෙලින්ම sign in වෙන්න තියෙන වෙන කිසිම දෙයක් කරන්න ඕනි නෑ. ඉතින් right දැන් ඔයා account එකට sign in වෙලා තියෙන බොහොම simple process එකක්. දැන් ආයෙත් ඔයාට තියෙන මෙන්න මෙතන buy it now කියන icon එක click කරන්න. ඉතින් buy it now කියන icon එක click කරාට පස්සේ ආව අරගෙන යන order confirmation එකට. ඉතින් මේ $18.52ක් ඔයා ඇත්තටම ගෙවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට මගේ special discount code එක පාවිච්චි කරන්න පුළුවන් DW20 කියන discount code එක. ඉතින් මේ code එක type කරලා apply කරන්න මෙන්න මෙතනට. මෙහෙම apply කරාට පස්සේ code එක valid කියලා මේක තවත් ඔයාට $3ක විතර discount එකක් 3.7ක විතර discount එකක් ඇවිල්ලා $14කට තමයි ඔයාට මේක purchase කරන්න තියෙන්නේ. ඉතින් මෙතනින් submit order කියන එක click කරා. ඊට පස්සේ ඔයාගේ payment method එක මොකක්ද කියලා අහනවා. ඉතින් මේ payment method එක විදිහට ඔයාට ගොඩක් ඒවා තියෙනවා. මේ faster pay හරහා ඔයාට pay කරන්න පුළුවන් ඔයාගේ Visa හෝ Mastercard එකේ. එතෙන්දි transaction fee එකක් එනවා $0.74ක. හැබැයි ඔයාට PayPal එක හරහාත් ඔයාගේ card එක පාවිච්චි කරලා කෙලින්ම pay කරන්න පුළුවන්. එතකොට transaction fee එක යන්නේත් නැහැ. එහෙමත් නැත්නම් ඔයා PayPal account එකක් ඔයාට තියෙනවා නම් ඒ account එක හරහා කෙලින්ම pay කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මම PayPal account එක තෝරලා මෙතන pay now කියන එක click කරනවා. ඉතින් එතකොට මාව අරගෙන යනවා මගේ PayPal account එකට. ඊට පස්සේ මගෙන් අහනවා අපේ තියෙන මොන balance එකෙන්ද pay කරන්න කියලා. මගේ cards උත් add කරලා තියෙන හින්දා ඉතින් මේ වෙලේ මගේ PayPal balance එකේ සල්ලි තියෙන හින්දා මම ඒකෙන් $14.82ක් ගෙවන්න කියලා මෙන්න මෙතනින් continue කියන එක click කරනවා. right. payment එක successfully complete වුණා. ඉතින් මෙතන වැටලා තියෙනවා your order has been created successfully and your payment arrival time depends on model of the payment. ඒ කියන්නේ අපි payment කරපු model එක අනුව අපේ payment එක ඒගොල්ලන්ට order එක successfully create වුණා කියලා අවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට අපි අපේ purchase page එකට එහෙම නැත්නම් order page එකට automatically මේගොල්ලෝ අරගෙන යනවා. ඉතින් තප්පර කීපයක් ඇතුළත මෙන්න මෙතන status එක complete කියලා වැටිලා. ඔයාට මෙන්න මෙතනින් ඔයාට අදාළ Windows key එක බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මෙන්න මේක click කරාට පස්සේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙහෙම තමයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් මෙතන get this key කියන එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. යටින් මෙන්න මේ විදිහට key එක වැටෙනවා. ඉතින් මේ key එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ ඕනිම Windows 10 හෝ Windows 11 තියෙන computer එකක් activate කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන Windows මේ වෙද්දිත් තාම මේක activate කරලා නැහැ. ඉතින් දැන් මම කරන්න හදන්නේ මේ key එක සම්පූර්ණයෙන්ම මෙතන type කරලා මෙන්න මේ විදිහට මට පුළුවන් කමක් තියෙනවා Windows මේ 10 Pro key එක පාවිච්චි කරලා activate කරගන්න. ඉතින් මම දැන් ආයෙත් ඇවිල්ලා ඉන්නේ VIP-GVGmall.com කියන site එකට. ඉතින් මේ VIP site එකේ තියෙන විශේෂත්වය වෙන්නේ මේකේ තියෙන item සමහර වෙලාවට සාමාන්‍ය GVGmall.com site එකේ තියෙන items වලට වඩා මිලෙන් අඩුයි. ඒ වගේම ඔයාලට warranty එකක් හම්බ වෙනවා මේකෙන් ගන්න හැම key එකකටම එහෙම නැත්නම් game key එකකට. මොකද දවස් 30ක return policy එකක්කුත් තියෙනවා. ඔයාට මේ ගැන satisfy නැත්නම් එහෙම නැත්නම් ඒ key එක වැඩ කරන්නේ නැහැ. එහෙම නැත්නම් මට ඒක ඕනේ නැහැ කියලා කිව්වොත් එයාට දවස් 30ක් ඇතුළත ඒක රිටර්න් කරන්නත් පුළුවන් කමක් තියෙනවා මේගොල්ලන්ටම. ඉතින් ඒ විතරක් නෙමෙයි මේකෙදි ඔයාලට game key system වලට අදාළ දේවල් වගේම ඔයාලට Microsoft Office වගේ ඒවාත් මිලදී ගන්න පුළුවන්. Office කියලා search කරාම ඔයාලට පේනවා ඇති මේ Office Microsoft Windows වගේ හැමදේම ගන්න පුළුවන්. ඉතින් මේ දෙකම එකට තියෙන මේ bundle වගේ ඒවාත් ගන්න පුළුවන්. Windows 10 Pro key එක Office 16 වගේ දෙකම එකට ඔයාට ටිකක් මිල අඩුවෙන් bundle එකක් විදිහට හදලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි game වලට අදාළ දේවල් Steam accounts වල තියෙන keys ඊට පස්සේ game වලට අදාළ code සහ තවත් ගොඩක් දේවල් මේ gvgmall.com website එකෙන් ඔයාට ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේක VIP site එක. ඉතින් මම පළලා description එකේ links දාලා තියෙනවා. සමහර විට ඒ links වැදගත් වෙයි ඔයාට. ඉතින් ඒ links check කරලා බලන්න. ඒ විතරක් නෙමෙයි මගේ DW20 කියන special discount code එක පාවිච්චි කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මම හිතනවා දැන් ඔයගොල්ලන්ට idea එකක් එන්න ඇති කොහොමද Windows 10 Pro key එකක් purchase කරන්න කියලා. ඉතින් මේ Windows 10 Pro කියන key එක ඔයාට Windows 11 activate කරන්නත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ key එක ඒ විදිහටම ඒ වගේම ඔයා ගාව දැන් තියෙන Windows 10 version එකක් නම් ඔයා ඒක active කළාට පස්සේ ඔයාට original Windows 11 update එකක් ගන්න පුළුවන් කමක් තියෙනවා මේ key එකෙන්. ඔයා activate කළොත් ඒ ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ඔයාලා කැමති නම් මගේ මේ වීඩියෝ එකේ behind the scenes වීඩියෝ බලන්න වගේම මාත් එක්ක එකතු වෙලා වීඩියෝ ක්‍රියේට් කරන්න මට උදව් කරන්න යන්න පල්ලෙහා තියෙන Patreon link එකට එකතු වෙන්න මගේ channel එකට Patreon member කෙනෙක් විදියට. එතකොට ඔයාලට පුළුවන් කමක් තියෙනවා මගේ Telegram group එකටත් එකතු වෙලා මාත් එක්ක කතා බහ කරන්න. ඔයාට කැමති මාතෘකා ගැන මට කියලා වීඩියෝස් හදන්න. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන
ඉක්මනට වෙනකම් channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා දැම්මම subscribe කරන්න.